නප්පු පොලිසියට එනවා කන්‍යාසෝරියත් එක්ක. හැබැයි එන්නේ අයව තනි කරලා නෙමෙයි. සමස්ත නීතිඥ ප්‍රජාව, සියලු ආගමික ප්‍රජාව වෙන්නප්පුවේ විතරක් නෙමෙයි. සියලුම ජනතාව පෙරට කරගෙන තමයි අපි වෙන්නප්පු පොලිසියට එන්නේ. උඹලගේ පණිවිඩය අපිට තේරෙනවා. හැබැයි උඹලට ඔය ආකාරයෙන් කටයුතු කරලා හැංගෙන්න බංකර්නම් ඉඩ මදිවෙයි මහත්යෝ කියන පණිවිඩය බොහොම පැහැදිලිව අපි කියන්න කැමතියි. කතෝලික, බෞද්ධ, හින්දු, ඉස්ලාම් කියලා උඹලා බෙදපු බෙදුම් රේඛා අපි අරගල භූමිය ඇතුලේ මකා දාලා හමාරයි. එනිසා මේ වෙනකොට සියලු ජාතීන් එක වගේ එක මිටකට ගොනු වෙලා තියෙනවා. සියලු ආගමිකයන් එක වගේ එක අරමුණකට රොද බැඳගෙන තියෙනවා. ඒ නිසා උඹලගේ තුට්ටු දෙකේ මජර දේශපාලන න්‍යාය පත්‍ර ඇතුලේ සාමාන්‍ය ගිහි පුරවැසියන් මර්ධනය කරන්න යොදා ගන්න ඒ කූට තක්කඩි ජඩ උපක්‍රම ඇතුලේ උඹලා ඒ ආකාරයෙන්ම අපේ ආගමික නායකයන්ට සලකන්න හදනවා නම් ඒ තමයි උඹලගේ අවසානය කියන එක අපි උඹලට බොහොම පැහැදිලිව කියන්න කැමතියි. අදටත් ඔය නන්දසේනලට කඩේ යන, රනිල් වික්‍රමසිංහට කඩේ යන, තමන්ගේ කය ඇමති වුණා කියලා කඩේ යන මේ රටේ දේශපාලන අන්ධ භක්තිකින්ගේ මං අහනවා උඹලා තෙල් ගන්නේ වෙනම පොලිමකින්ද? උඹලට ගෙදරට ඇවිල්ලා තෙල් ටික ගහලා දෙනවද? උඹලට ගෑස් එක ගෙදරට ගෙනල්ලා දෙනවද ඔය අකමැතියා? උඹලගේ ළමයෙක්ට අසනීප වුණාට ලේඩ්‍රිජ් එකට ගියාම බෙහෙත් ටික නැතුව වේදනාවෙන් ඉන්නකොට උඹලට වෙනම ෆාමසියකින් බෙහෙත් දෙනවද? අපිට නැති කරන්ට් එක උඹලට හම්බෙනවද? අත්‍යවශ්‍ය ආහාරවල මිල ගණන් අපිට නොදෙන හාල් උඹලා දෙයියන්ගේ හාල් කාලද? ඒ නිසා අපි කියනවා දේශපාලන දෘෂ්ටි කෝණයෙන් බලන ඔය වර්ණ වර්ණ වලින් පේන ඔය කණ්ණාඩි ගලවන්න මේ මව්බිමට මේ රටට කාලය